මුහුඩු මැණිකේ මොකද ඔය බත් එක අත ගගා ඉන්නේ කන්න නැතුව? බත් කන්න බෑ අප්පච්චි. අයිස් එකක් හරි බිරියානි එකක් හරි හදලා දෙන්නකෝ. මං ඔයාට බුරියානියක් හදලා දෙන්න රෑට කන්න. හැබැයි දැන් ඔය බත් ටික ඔක්කොම කන්න ඕන. ආ අප්පච්චි. කඳුලද හසරැල්ලේ සැනහි දිවි නිල්ලේ හමුවෙමු මොහොතක් අපි පරසතු යායේ හමුවෙමු මොහොතක් අපි පරසතු යායේ. දෙව්දුම්මෙන් පින්තාරු වුණත් සිහින විමන් එක ඇසිල්ලකින් දූලි වලා වේවි පැතුම් නෙතු අග ශේෂ වේදෝ සිහින ලොවේ පාට ඇඟුම් පාට ඇඟුම්. චූටි මැණිකේ මේ මං බුරියානි හැදුවා කාලා බලන්න රසයිද කියලා. කළු සුදු හෝවිල්ලේ මෙලවින් වද වී. හරිම රහයි අප්පච්චි..